මම අධිකරණ ඇමති නම් අද ඉල්ලා අස් වෙනවා. මේ අද මම අධිකරණ ඇමති නම් අද ඉල්ලලා අස් වෙනවා මෙතන. ඒක නිසා මේ වගකීම බාරගත්තා කියන එක කියන්න බෑ. ඔබතුමා පළවෙනි වතාවට එක දවසක් විසිට් කරලා තිබෙන මීගමුව. ඔබතුමා එක දවසක් මාස 18ට මීගමුව බන්ධනාගාරයට අඩිය තියලා තිබ්බේ නෑ. ඒක ඔබතුමා පිළිගන්න. මේ 17 වෙනි පුටුවේ හිටියා ගිය සැරේ පාර්ලිමේන්තුවේ අනුර කුමාර දිසානායක කියලා මන්ත්‍රීතුමී. එතුමා හරි සුරු පුහුටි කථිකයා, දක්ෂ කථිකයා. මේ පුටුවේ හිටියේ මං එතකොට අර පැත්තේ. මෙතන කවුරුත් නෑ ඒ වෙලාවේ මේ පාර්ලිමේන්තුවේ. අන්න අර අපේ අගමැතිතුමී හිටියා පිටිපස්සේ පුටුවේ. අපි දෙන්න විතරයි එතකොට හිටිය කට්ටිය දැන් ඉන්නේ. ගයන්ත හිටියා ඔතන. මචං උඹලටත් වැරදුනා අපිටත් වැරදුනා මචං. අපි ඔක්කොම 2005 මහින්ද රාජපක්ෂ ජනාධිපති කරා. උඹලයි අපි තමයි කරේ මුන් නෙවෙයි. අර ඉන්න ගයන්තලා නෙවෙයි. අපි උඹලයි තමයි මහින්ද රාජපක්ෂ ජනාධිපති කරේ 2005. ජූලන්පිටිය අමරේත් එක්ක හිටපු මහින්ද රාජපක්ෂ ජනාධිපති කරේ අපි ඔක්කොම. මේ මුන් නෙවෙයි.